අංගුලිමාල මහරහතන් වහන්සේ. වරදින් අත් මිදුණ මුනිවරයා. එක බණපදයෙන් කෝටියක් පව් අතහැරපු මුනිවරයා. ගුරු වදනට අවනත මුනිවරයා. දුක් තැවුල් ශෝක සන්තාප කියපු නැති මුනිවරයා. උන්වහන්සේ කියපු බණ තියෙනවා අංගුලිමාල මහරහතන්. එක තැනක කඩුව අතට දුන්න ගුරුවරයා ගැන වචනයක්වත් නෑ. ඉරිසියා කරපු යාළුවා ගැන වචනයක්වත් නෑ යාළුවෝ ගැන. අනිත් අයට අදෝනා අසාධාරණකම් කියන්නේ නැති මුනිවරයා. උඹ නිසා මං වෙනසුණා කියලා කියන්නේ නැති මුනිවරයා අංගුලිමාල මහරහතන් වහන්සේ. උන්වහන්සේ මුළු ජීවිත කාලෙ ගල් වදිනවා, සිවුරු ඉරෙනවා, පාත්‍ර කැඩෙනවා. ඒ කිසිම දුකක් බුදුරජාණන් වහන්සේට කිව්වේ නෑ. බුදුරජාණන් වහන්සේට එකම එක දුකයි කිව්වේ. මොකද්ද ඒ? අම්මා කෙනෙක් දරුවෙක් ලැබෙන්න බැරුව ඉන්නවා කියලා. උන්වහන්සේ කෝටියක් පව් අතෑරලා, වෙච්ච වැරදි ඔක්කොම අතෑරලා වලාකුළකින් මිදුණ හඳක් වගේ උන්වහන්සේ රහත් වුණා. වරදින් අත් මිදෙන්න නම් ඒ රහතන් වහන්සේ සරණ යන්න. සර්ච් එකත් කඩ කරලා අපිත් එක්ක එකතු වෙන්න..